පූර්ණ අප්‍රත්‍යස්ත ගැටීම් ඇති කරගෙන. ඒ නිසා මේ බැඳීම් ඇති වෙලා. ඒ නිසා මුළු ස්කන්ධය වැඩි වෙලා. ඒ නිසා අවස්ථිතිය වැඩි වෙලා. වෙනස් වෙන්න බැරි වෙලා. වෙනස් වෙන්න තිබ්බ ශක්තිය අඩු වෙලා. උඹට සී ඔව් නේද? අපි පූර්ණ ප්‍රත්‍යස්ත ගැටීම් හදන්න ට්‍රයි කරමු. අනේ පූර්ණ ප්‍රත්‍යස්ත ගැටීම් හැබැයි ලෝකේ නෑ. හැබැයි ලෝකේ නෑ.